ඔයාගේ Facebook account එකට මේ වගේ follow button එකක් add කරගන්න. මුලින්ම ඔයාගේ Facebook app එක open කරලා profile එකට යන්න. දැන් අවසානයේ තියෙන dot තුන රත් කරලා පහළ තියෙන turn on professional mode එක on කරගන්න. මෙතනින් turn on කියන එක on කරලා දැන් පල්ලෙහා තියෙන දේවල් ටික next කරගෙන යන්න. මේ වෙලෙක කිව්ව වෙච්චාම ඔයාගේ Facebook account එකට follow button එකක් add කරගන්න පුළුවන්. මේ වීඩියෝ හොඳයි නම් like එකක් දාලා ඔයාගේ යාළුවෝට බලන්න share කරන්න.